විශේෂයෙන්ම ආරම්භයේදී මම කියන්න කැමති කරු කතානායකතුමනි විනාඩියක නිශ්ශබ්දතාවය පිළිබඳව ඉදිරිපත් කිරීමක් කරා මම හිතන අපේ ක්‍රප්පුහාමේ මැතිතුමා අත්ත වශයෙන්ම අපි මේ අවස්ථාවේ සංවේදී වෙන්නට ඕන ඒකට පූර්වාදර්ශයකුත් තිබෙනවා මගේ මතක හැටියට අපේ ගෞරවනීය මහානායක ස්වාමීන් වහන්සේ නමකගේ අපවත් වීමක් තුළ එදා විමල් වීරවංශ මැතිතුමාගේ යෝජනාව පරිදි මේ සභාවම අපි මේ විනාඩියක නිශ්ශබ්දතාවය පළ කරා හැබැයි පසුව රාමඤ්ඤ මහානිකායේ මහානායක මහවිපාණන් වහන්සේගේ අපවත් වීම තුළ මම මේ යෝජනාව ඉදිරිපත් කළාම එලෙස කරන්නට බැරියයි කියලා කිව්වා මම හිතන්නේ ගරු කතානායකතුමනි මම යෝජනාවක් කරනව නැවතත් වරක් ඉතාමත්ම සංවේදීව අපි පොඩ්ඩක් මදකට අපේ ස්ටෑන්ඩින් ඕඩර්ස් පසක දමලා අපි විනාඩියක බැරි නම් තප්පර 30ක හරි අපි විනාඩි අපි නිශ්ශබ්දතාවයක් පළ කරලා විශේෂයෙන්ම ඒ ප්‍රහාරයෙන් ඒ ත්‍රස්ත ප්‍රහාරයෙන් ඒ ම්ලේච්ඡ ප්‍රහාරයෙන් මිය ගිය සියලු දෙනාටම අපි අපේ ගෞරවය පොඩ්ඩක් මේ ස්ටෑන්ඩින් ඕඩර්ස් පැත්තක තියලා අපේ ගෞරවය ප්‍රණාමය පුද කරමු මම මෙහෙම යෝජනා කරනවා දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.